ඉංග්‍රීසි කතා කිරීමේදී නිතරම භාවිතා වන වචන ඉගෙන ගනිමු. Exactly right. හරියටම හරි. Nobody. කවුරුවත් නෑ. That's the way. ඒක තමයි විදිහ. Well said. හොඳට කිව්වා. Hurry up. ඉක්මන් කරන්න. First of all. සියල්ලට කලින්. Last of all. සියල්ලටම වඩා අන්තිම. Right on. හරි. After that. එයට පසු. At the end. අවසානයේදී. By the way. ඒ කෙසේ වුවත්. Why not? ඇයි නැත්තේ? I think. මම හිතනවා. Nice job. හොඳ වැඩක්. Really. ඇත්තටම. Not bad. නරක නෑ. Thank you. ඔයාට ස්තුතියි. Sure. අනිවාර්යෙන්ම. Short and sweet. කෙටි සහ මිහිරි. Well done. හොඳින් කළා. Good job. හොඳ වැඩක්. Good for you. ඔයාට හොඳයි. Much better. වඩා හොඳයි. That's better. ඒක හොඳයි. Great. නියමයි. Good work. හොඳ වැඩක්. Good going. හොඳින් යනවා. Exactly right. හරියටම හරි. No, I am not. නෑ, මම නැහැ. Good idea. හොඳ අදහස. It's old. ඒක පරණයි. One more thing. තව එක දෙයක්. I don't need them. මට ඒවා අවශ්‍ය නැහැ. What is it? එය කුමක්ද? I need a favor. මට අනුග්‍රහයක් අවශ්‍යයි. Did he come? එයා ආවද? Before the lunch. දිවා ආහාරයට පෙර. It's for me. ඒක මට. A big one. ලොකු එකක්. Don't touch that. ඒක අල්ලන්න එපා. Did you agree? ඔබ එකඟ වුණාද? I am fine. මම සනීපෙන්. How about you? ඔබට කොහොමද? Getting well. සනීප වෙනවා. So far so good. මේ වනතෙක් ගොඩක් හොඳයි. It's my fault. ඒක මගේ වරදක්. Anytime. ඕනෑම අවස්ථාවක. Pretty good. හුඟක් හොඳයි. Keeping well. හොඳින් තබා ගැනීම. Nothing special. විශේෂ දෙයක් නැහැ. Well. හොඳින්. That's all right. ඒකට කමක් නැහැ. No worries. කරදර නැහැ. I am sorry. මට කනගාටුයි. Good thinking. හොඳ සිතීමක්. Nice job. හොඳ වැඩක්. Fine. හොඳයි. I know. මම දන්නවා. Not at all. කොහෙත්ම නෑ. I see. මට පේනවා. It's okay. ඒකට කමක් නැහැ. I mean. මම අදහස් කළේ. It's mean. එහි අදහස. Sometimes. සමහර අවස්ථාවලදී. She loves me. ඇය මට ආදරෙයි. A little while ago. ටිකක් මොහොතකට පෙර. Actually. ඇත්තටම. Anywhere. ඕනෑම තැනක. Good idea. හොඳ අදහස. One more thing. තව එක දෙයක්. What is it? එය කුමක්ද? Did he come? එයා ආවද? Did you agree? ඔබ එකඟ වුණාද? Don't touch that. ඒක අල්ලන්න එපා. It's for me. ඒක මට. Do it now. දැන් එය කරන්න.
A big one. ලොකු එකක්. I don't need them. මට ඒවා අවශ්‍ය නැහැ. It's familiar. එය හුරු පුරුදුයි. Wait a second. තප්පරයක් ඉන්න. He was right. ඔහු නිවැරදි. I feel it. මට එය දැනෙනවා. I like to go. මම යන්න කැමතියි. I want a phone. මට ෆෝන් එකක් ඕන. He reads books. ඔහු පොත් කියවනවා. Take it. ඒක ගන්න. Be peaceful. සාමකාමී වන්න. Don't come now. දැන් එන්න එපා. Understand it. එය තේරුණා. I can go there. මට එතනට යන්න පුළුවන්. Your own will. ඔබේම කැමැත්ත. Take your book. ඔබේ පොත ගන්න. Be honest. අවංක වන්න. What do you want? ඔයාට ඕන කුමක්ද? I don't care. මට වැඩක් නැහැ. It's important. ඒක වැදගත්. Any progress? කිසියම් ප්‍රගතියක්. You don't know. ඔබ දන්නේ නැහැ. Well, great news. හොඳයි, හොඳ ආරංචියක්. Where is Amal? කෝ අමල්? Come soon. ඉක්මනට එන්න. He fell down. ඔහු බිම වැටුණා. He is married. ඔහු විවාහකයි. Good going. හොඳින් යනවා. Good thinking. හොඳ සිතීමක්. Fantastic. අපූරුයි. Nothing. කිසිවක් නැත. Certainly. නිසැකවම. It's correct. එය නිවැරදි. Believe me. මාව විශ්වාස කරන්න. That's good. ඒක හොඳයි. I feel. මට දැනෙනවා. Are you mad? ඔයාට පිස්සුද? Just a minute. විනාඩියක් විතරයි. That's a better. ඒක වඩා හොඳයි. I guess. මම අනුමාන කරනවා. I am sure. මට විශ්වාසයි. That's mean. එහි තේරුම. As I know. මම දන්න විදිහට. Not only that. එපමණක් නොව. Of course. ඇත්ත වශයෙන්. Perfect. පරිපූර්ණ. Every day. සෑම දිනම. At noon. ඊළඟට. On Saturdays. සෙනසුරාදා දිනවල. Just now. මේ දැන්. අපි මේ වීඩියෝ එක නැවතත් රිවිව් කරනවා. අපි ඩිස්ප්ලේ කරනකොට ඔබ ප්‍රොනවුන්ස් කරලා පුරුදු වෙන්න.
Please subscribe our YouTube channel.